घनम पीटिव एना पीते हरियड गणन गान सब्सक्राइब घनम पीटिव यूट्यूब चानल अब आदमे वीडियो पत्र बलापुरे दाय श्रेणी पाड़ा मैं दाय श्रेणी पाड़ गल पास अपने दाय श्रेणी पाड़ान लभनम अब वेगन पलवन पाड़ा परमित कीन पाड़ अंदुरा पुलवा मैं परमित कीन पाड़ गल पास मैं दाय श्रेणी विशेष देता उतकांडाश्रित परमित गणने क्रियम अब मैं उतकांडाश्रित परमित गणने अभी धनगण मैं परमित कीन तल रूप वाले परमित गणने कोहमद कीन मैं तल रूप परमित गणने कोहमद कीन अतर पास अपने प्रधान विषय तल रूप वर्ग अतर दिन लभन एवं परवनी तम सम चतुराश्रय यह ऋचिकोण आश्रय यह त्रिकोण अवसान विषय पूर्त एवगम तम तपटे समांतराश्रय ट्रपीसी एवगे विविध तल रूप परमित गणनेकान तीन अब मेके मूलिक वशन मैं प्रधान तल रूप अतम बलापुरे अरे अभी बलोमे तल रूप परमित गर पे दाचन पाड़मे अभी मूल्यम मांगे की तल रूप वर्ग अतने परमित गणनेकान कोहमद मे आश्रित गणने के कोहमद की मेके तिरपतरा बलापुर गणने क्रियम अब मेके पलवे समचतुराश्रय समचतुराश्रय मुखाग्नि समचतुराश्रय पाद हर मेकनिकट सामन चतुराश्रय ऐके पाद हर दिखनेट सामन मेकदेट मे परमित गणनेकान पुलवा एक पाद दिगार हर गुणक पाद हर दिखा मेकल मे विधिया मेक इतम लेसे मे परमित गणनेकर पुलवा एम हेतुतम एक पाद दिगार हर वैन हेतुतम पाद हर दिखने सामान निशा अरे अभी बलम ऋजुकोण आश्रय ऋजुकोण आश्रय परमित ऋजुकोण आश्रय किया सम्मुख पाद सामान वैच चतुराश्रय मेघन पाद ये संबंध कोण चल ऋजुकोण होने अनेकतम मेघ ऋजुकोण आश्रय किया विशेष लक्षण सम्मुख पाद सामान भीम कोण से ऋजुकोण विमत्तम मे ऋजुकोण आश्रय लक्षण मे ऋजुकोण आश्रय गांडपुला एक पाद दिग्गा दिघा पलल मे ऋजुकोण आश्रय दिघाई पलल एकतकल एक दिग्न गुणकल एवन पादात्र दिग वेन वेन मेकतकल तोर मेके परमित वागन पुला हरम लेसियन मेक परमित गणने करगा पुलवा हर अब ईलंगड़ दील तीन मेके त्रिकोणे त्रिकोणे परमित होने पाद तुने दिख एक पाद तुने दिख वेन वेन मेकतुकर गर पास आर पुलवा मे त्रिकोण परमित होने हरम लेसी कोटस अरे अभी कील समचतुराश्रय ऋजुकोणाश्रय त्रिकोणे परमित वेन वेन होने विधि दें अभी बलम मुखंग उरते परमित होने कोहमद कील उड़ते परमित अबटे विधि बह मेकट वेनमान्यु सूत्रियान मे अरे संबंध वेच टू फाइव आर मेघ टू फाइव आर की मे सूत्र आदेश पुलवा दिख वैडीकरण फाइव की नियत ऐक सामान अत निशी आर की अंदते अरे कीन एक टू फाइव आर मगेन दिख वैडी अत वैडीम उड़ते अरे युद्धागन में परमित होने पुलवा अभी तक इधर वीडियो की बलापुर मैं पूर्त तनूर्तने खंडने वेच अंशकर्त संबंध पूर्त खंड केंद्रिक खंड परमित होने अन्गे परमित होने को इधर वीडियो इधर पत्रा बलापुर हरिद्वारा मैं मूलिकत्र कील दंग अंबल मेके आश्रित गणने मील तीनम अर कोटस्तुम संबंध करप गणने क्रीम करें कोहमद कीन मेघ तीन मुखाद त्रिकोण दिखाकोम ऋजुकोण आश्रय मे ऋजुकोण आश्रय मेघ परमित होयाण कीन दीलती है यद सांगुरी रूपे
පරිමිතිය ගණනය කරන්න කියලා දීලා තියෙනවා. හරි ලේසි. කොහොමද බලමු මේක පරිමිතිය ගණනය කරන්න. ඍජු කෝණය ත්‍රිකෝණය නොදන්නා පාදයේ x දිග පයිතගරස් ප්‍රමේයය අසුරෙන් ගන්න පුළුවන්. පයිතගරස් ප්‍රමේය කියන්නේ ඔයගොල්ලෝ කවුරුත් දන්න ප්‍රමේයය. මොකද ඍජු කෝණය ත්‍රිකෝණය ඍජු කෝණයට සම්බන්ධ වූ පාද දෙකෙහි වර්ගයන්ගේ එකතුව කර්ණයේ වර්ගයට සමාන වෙනවා. ඒ කියන්නේ මෙහෙම. දැන් මේක දීලා තියෙනවනේ මේ ඍජු කෝණයත් එක්ක සම්බන්ධන එක පාදයක් අපිට ගන්න පුළුවන් සෙන්ටිමීටර් 4 කියන එක. මේ එක ත්‍රිකෝණයක් දීලා තියෙනවා සමපාද ත්‍රිකෝණයක්. ඒ ඇසරන් ගන්න පුළුවන් ඍජු කෝණයේ ත්‍රිකෝණයේ එක් පාදයක් 3 කියන එක. මේ 4ේ වර්ගය හා 3ේ වර්ගය සමාන x වර්ගයට. කියන්නේ කීයද? 4ේ වර්ගය 16යි 3ේ වර්ගය 9යි. ඒක සමාන x වර්ගයට. 16යි 9යි 25යි. මේ 25 සමානව x වර්ගයට. x කියන්නේ කීයද? 25ේ වර්ගමූලය. ඒ කියන්නේ x සමානයි කියනද සෙන්ටිමීටර් 5ට. ඔන්න අපි හොයාගත්තේ x සමානයි සෙන්ටිමීටර් 5යි කියලා. ඒ යනුව අපිට ගන්න පුළුවන් මුල රූපයේ පරිමිතිය සෙන්ටිමීටර් 10 තියෙනවා, 4 තියෙනවා, ආය 10 තියෙනවා, අතනින් 5 තියෙනවා. 3 ඒවා දෙකක් තියෙනවා. මේ සියල්ල එහෙම එකතු කර කීයද සෙන්ටිමීටර් 35යි කියලා ඔන්න අපිට හොයාගන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් මේකේ සමෝධ රූපයේ පරිමිතිය හොයන්න. මේ අපිට අර කලින් වගේ කෙලින්ම ඍජු කෝණාංශයක් එහෙම දෙන්නේ නැහැ. මේ වගේ සමෝධ වෙච්ච රූපයක් තමයි හැම වෙලේම පරිමිතිය හොයන්න කියලා දෙන්නේ. බලමු අපි ඊළඟ ගණනය කිරීමට. ඒකට ආරෙඩත් වැඩිය සංකීර්ණ හේතුව තමයි වෘතයක් සම්බන්ධ වෙලා තියෙනවා. මේ වෘතයේ දීලා තියෙන්නේ මොකද්ද? මේ ආරයද විශ්කම්භයද? ආරය නෙමේ විශ්කම්භය දීලා තියෙන්නේ. බලමු මේකේ හොයන්නේ කොහොමද කියලා. ඍජු කෝණයේ ත්‍රිකෝණයේ නොදන්නා පාදයේ දිග x හි පයිතගරස් ප්‍රමේයය අසුරෙන් ඔන්න හොයනවා. කොහොමද හොයන්නේ? එක් පාදයක් සමාන 8ට අනිත් පාදය සමාන වෙනවා 6ට. 8හි වර්ගය දන 6හි වර්ගය සමාන x වර්ගයට. 8හි වර්ගය 64 x වර්ගය 6 වර්ගය 36 ඒක සමාන x වර්ගයට. 64යි 36යි 100යි x වර්ගය සමානයි 100යි. x සමානයි කියන්නේ 100යි. ඒ කියන්නේ x සමානයි 100ේ වර්ග මූලය. x සමානයි කියන්නේ සෙන්ටිමීටර් 10යි. මේ ඇසරම් අපිට ගන්න පුළුවන් එක පාදයක් 10යි කියන එක. අපි දැන් බලමු මේකේ පරිමිතිය හොයන්නේ කොහොමද කියලා. දැන් මේකේ අපිට එනවා වෘතයේ පරිමිතියක් හොයා ගන්න ඕනේ. වෘතයේ පරිමිතිය හොයන්නේ කොහොමද? 2πr කියන සමීකරණයට දාලා. දෙක වැඩි කිරීම 7 දෙක වැඩි කිරීම 3.5 කියලා ගන්න පුළුවන්. මොකද මේකේ තියෙන විශ්කම්භය අපි ගන්න ඕනේ අරය නිසා. 7යි 3.5යි කපන්න පුළුවන්. 3.5ට ක 7ට 2යි කියලා මේ එතන 2ට 2 කපුවට පස්සේ අපිට එන වෘතයේ පරිමිතිය සෙන්ටිමීටර් 22යි කියලා. ඔන්න අපි දැන් හොයාගත්ත වෘතයේ පරිමිතිය 22යි, අතන පාදයේ දිග 10යි කියලා. දැන් හරි ලේසි. දැන් අපිට තියෙන්නේ මේකේ පරිමිතිය ගණනය කරගන්න විතරක්. කොහොමද මේක පරිමිතිය ගණනය කරගන්නේ? මුල සමෝධ රූපයේ පරිමිතිය සමානයි කීයද? 22යි දන 8 දන මේකේ මුල සමෝධ රූපයේ පරිමිතිය මේ විදිහට ගණනය කරගන්න පුළුවන්. 22යි 6යි 8යි 6යි 10යි. හරි ලේසි. මුල සමෝධ රූපයේ පරිමිතිය කීයද? සෙන්ටිමීටර් 58යි කියලා මේක ගන්න පුළුවන්. මුල සමෝධ රූපයේ පරිමිතිය උണ്ട് සෙන්ටිමීටර් 58යි කියලා. මේ විදිහට අපිට පුළුවන් වයිතගරස් ප්‍රමේයය, ඒ වගේම වෘත සම්බන්ධ කේන්ද්‍රක ඛණ්ඩවල පරිමිතියන් මෙන්න මේ වගේ හැමදේම යොදාගෙන මේ විදිහට පරිමිතිය ගණනය කරන්න. අපිට මේක තාමත් ලේසියෙන් ගණනය කරන්න එන්නේ නැහැ. හැම වෙලෙම සංකීර්ණ ගණනය කිරීම තමයි එන්නේ. අපි දැන් ඔයාලට මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන ලේසියෙන්ම තල රූපයක පරිමිතිය හොයාගන්න කොහොමද කියන එක. අපි බලමු ඉදිරි වීඩියෝ වලදී මොකක්ද කේන්ද්‍රක ඛණ්ඩත් එක්ක සම්බන්ධ වෙලා මේ වගේ පරිමිතිය හොයන්නේ කොහොමද කියලා. හරි. බලන්න. අපේ මේ වීඩියෝ එකත් එක්ක දිගටම සම්බන්ධ වෙලා අපේ මේ වීඩියෝ වලට ලයික් කරන්න. ඒ වගේම ආර තාමත් මේ ගණම්පිටුවේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ ගණම්පිටුවේ YouTube channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා මම ඔයාලට ආදරෙන් ආරාධනා කරනවා. මොකද ඔයාලට මේ වීඩියෝ සියල්ලම නැරඹුවාට පස්සේ ගණිතය ඉතාම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් කියලා මම හිතනවා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ සම්බන්ධව ප්‍රශ්න තියෙනවා නම් අපිට ඒවා සියල්ලම ඉදිරිපත් කරන්න. අපාරණ පිළිතුරු ලබා දෙන්න සූදානම්. මේ වගේම තමයි ඔයාලා දැන් අලුත් ප්‍රශ්න තියෙනවා නම් ඒවත් මේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉදිරිපත් කරන්න.
අපි ඒවත් සාකච්ඡා කරලා අලුත් විදිහකට මේ ගණිතය ඉගෙන ගනිමු. හරි. එන්න අපිත් එක්ක හරියට ගණන් ඉගෙන ගන්න. ගණන් පිටුව. Thank you for watching this video.